ඔයා උදේ පාන්දර ඔෆිස් යන්න ලෑස්ති වෙලා නැත්තම් ළමයි ඉස්කෝලේ දාන්නේ හිතාගෙන වාහනේට නැග්ගහම මුහුණ දෙන්න වෙන ලොකුම සටනක් ගැන තමයි අද මම කියන්නේ. චිරි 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 චිරිස් ආයෙත් පාරක් චිරි චිරි. මේ සද්දෙත් එක්ක දවස පටන් ගන්නවා කියන්නේ ඉතින් එතනින් එහාට මොනව කියන්නද නේද? ඔයාගේ ඩීසල් වාහනේ උදේට ස්ටාර්ට් වෙන්නේ නැතුව ඔයාවයි ඔයාගේ මුළු දවසේ සැලසුම් ටිකයි දෙකම අමාරුවේ දානවා නම් මෙන්න ඒකට හේතුව ගැන පොඩි විග්‍රහයක්. ගොඩක් අය හිතන්නේ මේ බැටරිය අවුලක් කියලා. ඔව්, සමහර වෙලාවට බැටරිය දුර්වලකම හේතුවක් වෙන්න පුළුවන්. ඒත් ඩීසල් වාහනයක උදෑසන ස්ටාර්ට් වීමේ ගැටලුවට ප්‍රධානම සැකකරු වෙන්නේ බැටරිය නෙමෙයි. ඒ තමයි ග්ලෝ ප්ලග්ස්, හෙවත් හීටර් ප්ලග්ස්. මොනවද මේ ග්ලෝ ප්ලග්ස් කියන්නේ? සරලවම කිව්වොත් ඩීසල් එන්ජිමක් වැඩ කරන්න නම් සිලින්ඩරය ඇතුලේ තියෙන වාතය හොඳටම රත් වෙන්න ඕනේ. පෙට්‍රල් වාහනයක වගේ ස්පාර්ක් ප්ලග් එකකින් ගිනි පුපුරක් දීලා නෙමෙයි ඩීසල් පත්තු වෙන්නේ. අධික සම්පීඩනයකින් රත් වුණ වාතයට ඩීසල් ඉස්සාමයි පත්තු වෙන්නේ. ඉතින් උදේට විශේෂයෙන්ම ටිකක් සීතල දවසට එන්ජිම සීතල නිසා මේ වාතයේ රත් වෙන එක හරියට වෙන්නේ නැහැ. අන්න ඒ වෙලාවට උදව්වට එන්නේ අපේ කතානායකයා ග්ලෝ ප්ලග් එක. හරියට ගෑස් ලිපක් පත්තු කරන්න පාවිච්චි කරන ලයිටර් එකක් වගේ. මේ ග්ලෝ ප්ලග් එක රත් වෙලා සිලින්ඩරය ඇතුලේ වාතය ස්ටාර්ට් කරන්න අවශ්‍ය උෂ්ණත්වයට ගේනවා. ඔයා යතුර කරකවලා පොඩ්ඩක් ඉන්නකොට ඩෑෂ්බෝඩ් එකේ දඟරයක් වගේ ලකුණක් පත්තු වෙලා නිවෙනවා දැකලා තියෙනවද? අන්න ඒ වෙලාවේදී වෙන්නේ මේ ග්ලෝ ප්ලග්ස් ටික රත් වෙන එකයි. කාලයක් යද්දි මේ ග්ලෝ ප්ලග්ස් දුර්වල වෙනවා. එතකොට උදේට අවශ්‍ය තරම් රත් වෙන්නේ නැහැ. ඉතින් එන්ජිම පණ ගන්නවන්න බැරුව අර චිරිචිරි සද්දෙන් විලාප දෙනවා. සමහර වෙලාවට ෆුවල් ෆිල්ටර් එකේ අවුලක් නිසාත් මේ දේ වෙන්න පුළුවන්. ඉතින් ඊළඟ පාර උදේට වාහනේ ස්ටාර්ට් වෙන්නේ නැතුව තිබුණොත් බැටරියටම බහින්න කලින් මේ ග්ලෝ ප්ලග්ස් ගැන පොඩ්ඩක් හිතන්න. ඉතින් ඔයාලගේ වාහනේත් උදේට මෙහෙම කරදර කරනවද? ඔයාලා මේකට හොයාගත්ත විසඳුම් මොනවද? අපිට පහලින් කමෙන්ට් එකක් දාලා කියන්න. වාහන ගැන මේ වගේ ඔබ නොදන්නා තවත් වැදගත් දේවල් සරලවම දැනගන්න කොග්ගලි ඉන්ඩස්ට්‍රීස් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා අර බෙල් අයිකන් එකත් ටාං ගාලා ඔබාගෙනම යන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට දැනගන්න පුළුවන්.